මේ වීඩියෝ එක බලනවාට Adobe Premiere Pro ගැන වගේම Adobe After Effects ගැන දැනීමක් තියනවාද? එහෙනම් ඔයාලට රැකියා අවස්ථාවක් තියෙනවා. මේ ගැන විස්තර දැනගන්න දිගටම වීඩියෝ එක බලන්න. ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපති වුණු ගමන්ම කෝල් කළේ කාටද කියලා දන්නවද? බටහිර මාධ්‍ය වාර්තා කරන විදිහට පළවෙනි කෝල් එක අරගෙන තියෙන්නේ ඊශ්‍රායලයට. ඩොනල්ඩ් ට්‍රම්ප් කෝල් එකක් අරගෙන පවසලා තියෙනවා දිගටම ඊශ්‍රායලයට උදව් කරනවා කියලා. කොහොම හරි දැන් මේක නෙවෙයි සිද්ධ වෙන්න ඕනේ. මේකේ අනිත් පැත්ත තමයි සිද්ධ වෙන්න ඕනේ. මොකද ඩොනල්ඩ් ට්‍රම්ප් කියලා කියන්නේ ලෝක බලවතාවන ඇමරිකාවේ ජනාධිපති. ඒ නිසා ඊශ්‍රායලය තමයි හරිනම් ඇමරිකාවට කෝල් කරන්න ඕනේ. ඉතින් ඇයි මේ වගේ දෙයක් සිද්ධ වුනේ? ඒක ගැන ටිකක් විතර හිතලා බලන්න සිද්ධ වෙනවා. ඉතින් අපි පුංචි ඉඟියක් දෙන්නම්. ඊශ්‍රායලය නැත්තම් ඇමරිකාව ලෝක බලවතත් නෙවෙයි. ඒ වගේම ලෝකයේ වටා යුද ගැටුම් ඇවිලීම වෙනුවට ලෝකයේ වටා යුද ගැටුම් නතර කිරීමට කටයුතු කරන බවට ඩොනල්ඩ් ට්‍රම්ප් පවසලා තියෙනවා. ඒ නිසා යුක්‍රේන රුසියානු යුද්ධය වගේම උතුරු කොරියානු දකුණු කොරියානු යුද්ධයත් ළඟදිම නිමා වෙයි කියලා අපිට අපේක්ෂා කරන්න පුළුවන්. කොහොම නමුත් ඉරාන ඊශ්‍රායල් යුද්ධය නම් වැඩි වෙන පාටක් තමයි පේන්න තියෙන්නේ. මොකද ඩොනල්ඩ් ට්‍රම්ප් අනිවාර්යයෙන්ම ඉරානයට ගහන්න ඊශ්‍රායලයට උදව් කරනවා. ඇමරිකාවේ කිසිම ජනාධිපති කෙනෙක් ඊශ්‍රායලයට උදව් නොකර ඉන්නේ නැහැ. කොහොම හරි ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ පළවෙනි දූර කාලයේදීම උතුරු කොරියාව සමග සාකච්ඡා පවත්වලා තිබ්බා. නමුත් ඒ කාලෙදිම එම සාම සාකච්ඡා අසාර්ථක වුණා. කොහොම නමුත් මේ වෙනකොට උතුරු කොරියානු රජයේ නිවේදනයක් නිකුත් කරමින් පවසා තිබෙන්නේ ඩොනල්ඩ් ට්‍රම්ප් සමග සාකච්ඡා කිරීමට සූදානම් බවයි. කොහොම නමුත් මේ දේවල් සිද්ධ වෙන්න ජනවාරි මාසේ 20 වෙනිදා වෙනකම් බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. මොකද ජනවාරි 20 වෙනිදා තමයි ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපති ධූරයේ වැඩ බාරගන්නේ. කොහොම නමුත් සාකච්ඡා සාර්ථක වුණොත් දැනට උතුරු කොරියාවට දාලා තියෙන සම්බාධක ඉවත් කරන පාටක් තමයි පේන්න තියෙන්නේ. මේක උතුරු කොරියාවේ ආර්ථික වර්ධනය සඳහා බොහෝ සෙයින් බලපාන්න පුළුවන්. ඒ වගේම යුක්‍රේන යුද්ධය නතර කිරීම සඳහා ඩොනල්ඩ් ට්‍රම්ප් සමග සාකච්ඡා කිරීමට සූදානම් කියලා ව්ලාඩිමීර් පුටින් දැනුම් දීලා තියෙනවා. ඒ අනුව ඉතාමත්ම ඉක්මනටම රුසියානු යුක්‍රේන යුද්ධයත් අවසන් වෙන්න පුළුවන් කියලා අපිට අපේක්ෂා කරන්න පුළුවන්. ඒ වගේම පසුගිය දවස්වල ඩොනල්ඩ් ට්‍රම්ප්ට වෙඩි තිබ්බ වෙලාවේදී ඔහු හැසිරුණු ආකාරය ගැනත් ව්ලාඩිමීර් පුටින් ප්‍රශංසා මුඛයෙන් කතා කරලා තියෙනවා. කොහොම නමුත් ඩොනල්ඩ් ට්‍රම්ප් නිසා ගෝලීය යුද ගැටුම් අඩු වෙයි කියලා අපේක්ෂා කරන්න පුළුවන්. නමුත් ඒ වෙනුවට අපිට වෙළඳ යුද්ධය නම් බලා ගන්න පුළුවන් වේවි. මොකද ට්‍රම්ප්ගේ තීරණ ලෝකයේ පුරා ගෝලීය වෙළඳ යුද්ධය තව තවත් වැඩි කරනවා. මේ අතර රුසියාව නේටෝවට අනතුරු ඇඟවීමක් කරලා තියෙනවා. රුසියාවට ආරංචියක් ඇවිල්ලා තියෙනවා යුක්‍රේනය රුසියාවට දිගුදුරු මිසයිල භාවිතා කරලා පහර දෙන්න හදනවා කියලා. හැබැයි එහෙම දෙයකට යුක්‍රේනය ලැහැස්ති වෙනවා නම් මේ වගේ දෙයක් රුසියාවට තනියෙන් කරන්න බෑ. ඒකට අනිවාර්යයෙන්ම බටහිර රටවල් වල උදව් අවශ්‍ය වෙනවා. ඒ සඳහා දිගුදුර ආයුධ විශේෂඥයන් ඕන වෙනවා. ඒ වගේම චන්ද්‍රිකා දත්තත් ඒ සඳහා අවශ්‍ය වෙනවා. ඒ නිසා යුක්‍රේනය ඇමරිකාවට පහර දීම සඳහා දිගුදුර මිසයිල යොදා ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඒ සඳහා නේටෝ රටවල් වල උදව් අවශ්‍යම වෙනවා. ඒ වගේම ඇමරිකාව ජනවාරි 20ට කලින් උපරිම ආයුධ ප්‍රමාණයක් යුක්‍රේනයට යවන්න කටයුතු කරමින් ඉන්නවා. ඒ අනුව ඩොලර් බිලියන ගාණක් වටින ආයුධ මේ වෙනකොට යුක්‍රේනයට ලැබීමට නියමිතයි. කොහොම හරි ඇමරිකාවේ උදව් නැති වුණා කියලා යුක්‍රේනයත් ගේම අතාරින්න සූදානම් නැහැ. මොකද මේ වෙනකොට යුක්‍රේනයේ මීළඟ සැලසුම ගැන Tamanට තොරතුරු ලැබුණු බවට රුසියාව පවසනවා. මෙහිදී කර්ක්ස් කලාපයට මහා පරිමාණයෙන් කඩාවැදී න්‍යෂ්ටික බලාගාරය අල්ලා ගැනීමට මේ වෙනකොට යුක්‍රේනය සූදානමින් සිටින බවට වාර්තා වෙනවා. මේ සඳහා බටහිරින් සහයෝගයත් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මේ වෙනකොට ඒ සඳහා යුක්‍රේන හමුදාව සූදානම් වෙමින් පවතිනවා. යුක්‍රේනයේ සැලසුම තමයි කර්ක්ස් කලාපයේ තියෙන න්‍යෂ්ටික බලාගාරය පුපුරවලා දාන එක. මෙහිදී සුළඟේ දිශාව ඒ කියන්නේ ගමන් මාර්ගයේ තියෙන රුසියාව හරහා නිසාම හානි සිද්ධ වෙන්නේ රුසියාවට විතරයි. ඒ වගේම මේ සඳහා යුක්‍රේනයේ හොඳම හමුදා කණ්ඩායම ඉස්සරහට දාන්න තමයි සෙලෙන්ස්කි හිතාගෙන ඉන්නේ. ඒ කියන්නේ යුක්‍රේනයේ විශේෂ බලකාය. යුක්‍රේනයේ විශේෂ බලකාය කීයටවත් ලේසියෙන් සලකන්න බෑ. මොකද පසුගිය කාලෙදී ඇමරිකාව සහ බටහිර රටවල් විසින් මොවුන්ට මාරාන්තික පුහුණුවක් ලබා දුන්නා කියලා වාර්තා වෙනවා. මීට අමතරව යුක්‍රේනය විසින් න්‍යෂ්ටික බෝම්බයක් නිර්මාණය කිරීමටත් සැලසුම් සකස් කරමින් ඉන්නවා. මේ සඳහාත් බටහිර රටවල් වල සහයෝගය ලැබෙන බවට වාර්තා වෙනවා. යුක්‍රේනය නැවතත් න්‍යෂ්ටික බලවතෙක් බවට පත් කරන බව තමයි සෙලෙන්ස්කි පවසලා තියෙන්නේ. ඒ වගේම පසුගිය දවස්වල හූති කැරලිකරුවන් ඇමරිකාවේ යුද නෞකාවක් වන අයිසන්හව නෞකාව වෙත පහර දුන්නේ කොහොමද කියලා හොයාගෙන යනකොට විස්තර හම්බ වෙලා තියෙනවා. හූති කැරලිකරුවන් විසින් භාවිතා කරන ඉලෙක්ට්‍රොනික බුද්ධියක් ගැන තොරතුරු අනාවරණය වෙලා තියෙනවා. ඉතින් කොහෙන්ද හෝති කැරලිකරුවන්ට එච්චර තාක්ෂණයක්? උත්තරේ හරිම සරලයි. එක්ක මේ තාක්ෂණය හෝති කැරලිකරුවන්ට ලැබිලා තියෙන ඉරානයෙන්. එහෙම නැත්නම් රුසියාවෙන්. ඉතින් මොකක්ද මේ ඉලෙක්ට්‍රොනික බුද්ධියක් කියලා කියන්නේ?
ඇත්තටම කිව්වොත් මේක සංකීර්ණ තාක්ෂණික දෙයක්. නමුත් ඊටාත්ම සරලව ඉලෙක්ට්‍රොනික බුද්ධියක් කියන්නේ මොකක්ද කියලා අපි පැහැදිලි කරන්න උත්සාහ කරනවා. ඉලෙක්ට්‍රොනික සංවේදක භාවිතා කරලා රැස් කරන දත්ත විශ්ලේෂණය කරලා සතුරන් ගැන විවිධ තොරතුරු හොයාගන්න එක තමයි මේකෙන් කරන්නේ. ඉතින් මේ ඉලෙක්ට්‍රොනික බුද්ධිය භාවිතා කිරීමෙන් පුළුවන් වෙනවා විරුද්ධ පාර්ශවයේ අරමුණු හැකියාවන් සහ ක්‍රියාකාරකම් තේරුම් ගන්න. ඊට පස්සේ ඒ අනුව තමාගේ ප්‍රතිසැලසුම් ගොඩනගා ගන්නත් පුළුවන්. ඒ වගේම සතුරු පාර්ශවයේ තාක්ෂණික හැකියාවන් තක්සේරු කරන්නත් මේ ඉලෙක්ට්‍රොනික බුද්ධියට පුළුවන්. ඒ වගේම සටන් පවතින අවස්ථාවකදී වැදගත් බුද්ධි තොරතුරු සොයා ගැනීමටත් හැකියාව ලැබෙනවා. ඒ වගේම සතුරා ඉන්න ස්ථානයේ නිවැරදිව හඳුනා ගැනීම සඳහාත් මේ ඉලෙක්ට්‍රොනික බුද්ධිය භාවිතා කරන්න පුළුවන්. කොහොම හරි පසුගිය දවස්වල ඇමරිකාවේ ඒබ්‍රහම් ලින්කන් සහ රුස්වෙල්ට් යුද නෞකාවත් ඉරානය ළඟ තිබිලා ආපහු ඇමරිකාව විසින් ගෙන්න ගත්තා. ඒකට හේතුව තමයි මේ ඉලෙක්ට්‍රොනික බුද්ධිය භාවිතා කරලා ප්‍රහාර එල්ල කිරීම නිසාම හෝති කැල්ලිකරුවන් වඩා සාර්ථක ඉලක්ක ගැනීම බව තමයි විශ්වාස කරන්නේ. කොහොම නමුත් මේ යුද නෞකාවන් ඉවත් කරලා ඒ වෙනුවට B-52 යානා කලාපය වෙත යොමු කරන්න කටයුතු කරලා තියෙනවා. ඊට පස්සේ අලුත් වැඩියා කිහිපයකින් පස්සේ නැවත වතාවක් මේ යුද නෞකාවන් ඊශ්‍රායලය ළඟට යවනවා කියලා තමයි වාර්තා වෙන්නේ. කොහොම හරි ඉරාකයේ සදාම් හුසේන්ට ගේම දුන්නා වගේම ලිබියාවේ ගඩාෆිට ගේම දුන්නා වගේම ලේසියෙන් ඉරානයට ගේම දෙන්න බෑ කියලා මේ වෙනකොට ඇමරිකාවත් දන්නවා. ඉරානයේ මේ වෙනකොට ගුවන් යානා ප්‍රවාහන නෞකාවන් අවලංගු යුද මෙවලම් බවට පත් කරමින් ඉන්නවා ඩ්‍රෝන් යානා මිසයිල වගේම ඉලෙක්ට්‍රොනික බුද්ධිය පාවිච්චි කරලා. ඒ වගේම ඉරානය කියන්නේ ලේසි පහසු රටකුත් නෙවෙයි. කොටින්ම කියනවා නම් ඉරානයේ ඉඳගෙන ඩොනල්ඩ් ට්‍රම්ප්ව ඝාතනය කරලා දාන්නත් ඉරානය විසින් සැලසුම් සකස් කරලා තියෙනවා. මේ සඳහා ඇමරිකාවේ ජීවත් වෙන ෆර්හාඩ් ශකීර් නැමැති පුද්ගලයාව ඉරානය විසින් භාවිතා කරලා තියෙනවා. කොහොම නමුත් ඔහු මේ වෙනකොට ඉන්නේ ඇමරිකානු අත්අඩංගුවේ. ඔහු විසින් තමන්ට ඩොනල්ඩ් ට්‍රම්ප්ව මරලා දාන්න නියෝගයක් ලැබුණා කියලා පිළි අරගෙන තියෙනවා. කොහොම නමුත් ඉරානයේ මාධ්‍ය නම් පවසන්නේ වෙනම කාරණාවක්. ඒ තමයි මේක ඊශ්‍රායලය සහ ඉරාන විපක්ෂයේ ගේමක් කියලා. මේ දේවල් වලින් ඉරානයට ගහන්න සාධාරණ හේතු ගොඩනගා ගන්න ඇමරිකාවට හැකියාවක් ලැබෙනවා. කොහොම නමුත් ඉරානයට ඩොනල්ඩ් ට්‍රම්ප්ට මේ වගේ ගේමක් දෙන්නත් සාධාරණ හේතු තියෙනවා. එක ප්‍රධාන සාධාරණ හේතුවක් තමයි සුලේමානි කියලා කියන්නේ. සුලේමානි කියන්නේ ඉරාන හමුදාවේ හිටපු හොඳම දක්ෂයා කියලා තමයි කියන්නේ. කොහොම නමුත් ට්‍රම්ප්ගේ නියෝග මත ඒ කාලෙදී සුලේමානි ඝාතනය කරන්න ඇමරිකානු හමුදාව කටයුතු කළා. එනිසා මේකට රිටර්න් එකක් දෙන්න අනිවාර්යයෙන්ම ඉරානය සැලසුම් සකස් කරනවා. ඉතින් දැන් තමයි අපි වීඩියෝ එකේ මුලට එන්නේ. මේ වීඩියෝ එක බලනවාට Adobe Premiere Pro ගැන වගේම Adobe After Effects ගැන දැනුමක් තියෙනවද? එහෙනම් ඔයාට රැකියා අවස්ථා කිහිපයක්ම අපි ගාව තියෙනවා. හැබැයි මේ අවස්ථාව ඔයාට හම්බ වෙන්නේ ඔයා ගම්පල කෙනෙක් නම් විතරයි. මොකද අපේ කාර්යාලයට උදේ හවස ඇවිල්ලා වීඩියෝ එඩිටින් කරන්න පුළුවන් කෙනෙක් තමයි අපි මේ වෙලාවේදී හොයන්නේ. ඉතින් ඔයාටත් Adobe Premiere Pro වගේම After Effects පාවිච්චි කරලා green screen වීඩියෝ වගේම හොඳට වීඩියෝස් එඩිට් කරන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ ඔයාට වැඩිදුර තොරතුරු දැනගන්න පුළුවන්. ඉතින් අද අපේ වීඩියෝ ගැන ඔයා හිතන්නේ මොනවද කියලා අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අපි මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බෙන බලාපොරොත්තු වෙන අදට සමු අරගෙන යන්න තමයි සූදානම් වෙන්නේ. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පහලින් තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම පුංචි bell icon එක click කරොත් අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලකට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි අලුත්ම වීඩියෝ එකකින් හම්බෙමු. සියලුම දෙනාට සුබ දවසක්. අවධානමින් මිදමු. අපි දැනුවතුමු. ගෑස් රෙගියුලේටරය අවුරුදු 5කට වතාවක්. ගෑස් බටය අවුරුදු 2කට වතාවක්. හරි කාලෙට හරි විදිහට මාරු කරමු.